බොහොම ස්තුතියි සම්බන්ධතා මැදිරියේ සිට ලතා මඬුල්ලගෙන එන්නට අපට සම්බන්ධතාවය ලබා දුන් නිවේදිකා රම්‍ය ශ්‍රණි පතිරණ ඔබට එවගින්ම මාත් සමග වෙනද වගේම සුබානි වැලිවිට ඉන්නවා ලතා මඬුල්ලෙන් ඔබව හමුවන්න නයන අපි සියලු දෙනා එකතු වෙලා ලතා මඬුල්ලයි මිලිසින් ගුවනට එක් කරන්නේ ලතා මඬුල්ල ලතා මඬුල්ල जीवन गमनट सिसिलस रगिन आतर उपे हद विमनट सिनहव दिरिय शक्तिय सिन्नक्कर मारगिन लता मडुल्ल लता मडुल्ल लता मडुल्ल कथा करनवा सिवनट एन्न लता मडुलाने श्रावक हितवत आदर आराधना करना लता मडुला लता मडुल आराम सुंदर विधि सुंदर संगायनावकट काले अभी प्राश्न कल प्राश्न पोतपत अभी जीवित තොරතුරු ගෙන ඉන්නේ පොත්පත්වල තියෙන තොරතුරු අපේ ජීවිතයට අපිට එකතු කරගෙන යහපත් දෙයක් නිර්මාණය කරන්න පුළුවන්. ඔබ දන්නවා ලතා මඬුල්ල සාහිත්‍ය පොත් පියසත් එක්ක එකට එකතු වෙලා දීර්ඝ ගමනක් යන්නට බලාපොරොත්තු වෙනවා. ඒ ඔබේ යහපත වෙනුවෙන්. ඉතින් ලතා මඬුල්ල සාහිත්‍ය පොත් පියසත් එක්ක එක් වෙලා යන ගමන පිළිබඳව අපි හැමදාමත් ලතා මඬුල්ලෙන් ඔබට කියන්න සූදානම්. लता मडुल्लेन साहित्य पोत्पिय सत्तेक्केकत्वेला अपि अने गमन तुल अपि हेमदामत् बौद्ध पोतपतक् ओबट हंदुन्ना देनवा बुदुदहमत्तेक्क गैटेन बुदुदहमत्तेक्क जीवत्वेन अपि बुदुदहम असुरेन जीवितये निर्माणय करगन्नोने कोहोमद मे पिलिबंदवै हेमदामत् कथाबह करन्ने इतिन मे पिलिबंद कथाबह करन्नट पेर अपि ओबट मतक् करन्नट सूदानम् मीट सति देककट पेर अपि लता मडुल्लेन असु प्रश्नयट साहित्य पोत्पिय सत्तेक्केकत्वेला ए साहित्य पोत्पिय सत्तेक्क अपि कथाबह करला ए पोत् पिलिबंद विवरण प्रश्न अभी निवेदी पिलुतुरेवलमा बी एम शक्ति वगीशा नामरत्न अखरेकोल पयागल विशेष मे वगीशा अभी निवेदी पिलुतुरेवन कोट भूम अपूर्वट निर्माणात्मक एवलतेनवा मे साहित पोत्पीसे अपे चामिक महात्मा हदुन्ना दीपु हेम पुतकम पिट कवर ए रूप एतुलाकिन बहुम अपूर्वट आरंभेदी सतहन कर्णवा युमे मे निर्माण एक तनक सदहान्वेनो मिन्न मेहम बहुम अपूर्व कथा वा चंडाशोकराजु धर्माशोकवु पशु टिक कलकटुहो तिरिसन लोके अपागतुये ओहु मरणासन्न अवस्थावे एतुयु च्युतिसिते हटगत् पुंचि सितिविल्लक् निसा ए रजुटे पवन सलमिन सिटि सेविकावन्गे अत्वेरदीमकिन अतवेदीमे पुंचि सिद्धियट कोपवीम निसा मेसे सिदु नोवीनेनम् ओहु दिव्य लोकेहि उवद इपदीमट इड तिबुणा इट हेतुवनम् ओहु कालिंग युद्धे निमाकोट रटवेसियाट निदहस लबादीमे पिन हेतु कोटगेन अगे निर्माणे अगे कथावाई इदिरियट गलागिन यन्ने मे निर्माणे अपूर्वट निर्माणात्मक निवेदी पिलुतुरत्तेक्क बहुम अपूर्वट संधान्न अपि पिलिबंदवत् मतक करनवा जन सूदानम वेन्ने पोत पिलिबंदव हंदुन्वा देन्न कलाशूरी नोमन सिरिपाल महात्मा गीसति अपिट मे पोत पिलिबंद कथा बह करा अभी अहला तियेन्ने गहनु कौरुद वरदे नोबेंदेन कियलाने वरदे बेंदेन गहनु कौरुद अभी कथा बहकर मुमे पोत पिली बंदव साहित्य पोत्पियसे अधिपति तुमन शास्त्रपति चामिक मुन सिंह महात्मा इन्नो अपि समग दुरकतिने आई बोन सुबुदेसन कोबट चामिक मुन सिंह महात्मा दम्मी अभी कथाबह कर्ण विधि हेटमे पोते तीयन विधि हेटम मे पोते अतुलातेन कथा वत्तेक पोतटे उदलतेन नमत्तेक अंतर्गते पिली बंद अभी कथाबह कर्म विग्रह विशेष अंत महल मेनियन पिली बंद बेमीनीय पिली बंद अभी अंधभूत जात बेमीनीय पिली बंद दुष्ट कुमारी मगधी दुट रोमती बारनेसव दुराचार कुमारी अकीकर राजकुमारी आधार्मिष्ट गायिकाव अत्र मंगूश्रिय मंत्रेय नलबू बिसव अमित चाप नगर शोभनी संधान करबू कर्णु कला कुसतुल संगो कुमारी चिंचमानिकाव एवगेम कृष्णा
කුමරිය පණ්ඩිත පාලනී කින්නරාදේවි කන්‍යා කුමාරි ඒ වගේම අපි සුප්‍රකට කාලගෝල දිස්සලා කතාවේ ඉන්න දිස්සලාව මේ වගේ ස්ත්‍රී චරිත රසක් මේ තුළ විග්‍රහ වෙනවා මේ මේ තුළ මානව කියන්නේ අපි හිතන මනෝවිද්‍යාත්මක පැතිකඩක් තමයි මේ තුළ නිරූපණය වෙන්නේ මේ තුළින් අපිට මේ වැරදි හඳුනා ගන්නටත් ඒ නිවැරදි වෙන්නටත් මම්පෙත් සලසා දීමක් තමයි වරදි බැඳුණු ගැහණු කවුරුද 550 ජාතක පොතෙන් ගිහි ගෙදරට බණ දහම තුන්වෙනි ග්‍රන්ථය හරහා සිදු වෙන්නේ මම හිතන්නේ අපි ඒකේ ගිහි මේ 550 ජාතකෙන් ගිහිදට බණ දහම් පළවෙනි කෘතිය අපි අපි කතා කරා වෛරේ නිරූපිත සීරෝ ජාතක කතා අසුරෙන් අනේ දේවදත් නොදිටි මොක්පුර කෘතිය ගැන ඉන්න අනතුරුව දෙවෙනි කෘතිය තමයි යසෝදරා ඒ තුළ අපේ ප්‍රේමය ආලයේ ගලාගෙන එන ආකාරයේ සංසාරයේ පුරා මේ අනවරාග මහා සංසාරයේ තුළ අපේ මේ කාමරාග ගලාගෙන යන ආකාරය කදිමට විග්‍රහ වෙන ග්‍රන්ථය තමයි වරදේ බැඳුණු ගැහණු කෘතිය. දැන් ඔබ නදීක ඔබ ආරම්භයේ සඳහන් කර ඔය කලින් අපි සෞඛ්‍ය සාකච්ඡාවේ ඇහුවා. මේ අපිට මතක් වෙනවා මඩියේ පඤ්ඤාසිය මහානායක හමුදුරුව කිව්වා මිනිසා නොහදා රට හදන්නට බැහැ කියලා. ඒ නිසා මිනිසා හදාගෙන ආ යුතු ගමන සදාචාරය ජාතික සෞභාග්‍ය උදා කරන්න කියලා අපේ ගංගුලිල සෝමහමුදුරුව කිව්වා. ඉතින් මේ මේ පොත් දැක්කාම හිත් පිරෙනවා පොත් අපේ net වගේ කියන පොත් අපේ මිතුරෝයි කියන මේ සියල්ලෙන්ම කියාපාන්නේ මේ යහපත් සමාජයක අඩිතාල මට මහ කුසලයන්ගේ එකක් ලෙස බුදුහාමුදුරුවෝ පවා දේශනා කොට වදාළේ මේ දහම් පොතපත පරිශීලනය කිරීම ඒවා මුද්‍රණය කොට බෙදා හැරීම ඒ වගේම දහම් පොතපත ලියවීම මේ අටමහා කුසල් ගණේලා සැලකුවේ මේ නිසා විය යුතුයි මේ ධර්ම සම්නිවේදනයේ මේ ඔබ ඔබේ වැඩසටහනේ දායකත්වයෙන් මම හිතන්නේ ඒ නිසාම අටමහා කුසල් ගණේලා සැලකෙන වැඩසටහනක් ඇතුළත් මේ සලකා දීම යුක්ති උත්සයි කියලා මම විශ්වාස කරනවා නදීකා ඔව් ඒ වගේම තමයි ජාමික මහත්මයා දැන් ඔබතුමා සඳහන් කළා මේකේ විවිධ යුවතියන් පිළිබඳ විවිධ මේ තරුණියන් පිළිබඳ සඳහන් කරා දැන් විවිධ කතා තියෙනවා මේ පොත ඇතුලේ මේ පොත ඇතුලේ අපි කැමති ඒකේ උදාහරණයක් විදිහට ඒක සිද්ධියක් විවරණය කරන්න ඔබතුමාගෙන් දැනගන්න ඔව් සැබවින්ම සමහරෙක් හිතනවා මේ තමන්ට ඉතා බොහෝ වෙලාවට මේ ලාබාල දැන් අපේ කොසල් රජුගේ සිහින තුලත් තියෙනවා ලාබාල යුවතියන් සරණ පාවාගෙන යාමේදී වෙන අත්දැකීම් අනාගතයේදී බොහෝ දෙනා මේ කාමරාගේ වැඩිමත් එක්ක ලාබාල කුල කුමරියන්න වයස්ගත මහල්ලන් විසින් සරණ බන්ධනයට දක්වන ලාබාලය මේ තුළින් පෞල් ජීවිත අවුල් වෙන හැටි ඒ වගේම තමන්ගේ ජන ජීවිතයේ විතරක් නෙවෙයි සමාජයට එන විනර්ථය පිළිබඳව සඳහන් කරනවා ඒ වගේම මේ මේකේ සඳහන් වෙන මගේ හිතගත්තු කතාවක් තියෙනවා පිරිමින් නොදුටු බැමිණිය කියලා දැන් මෙහි සඳහන් වෙන අන්ධබූත ජාතක අපේ ජාතක පොතේ මම හිතන්නේ පළවෙනි ජාතක මුල්ම ජාතක කතා අතර තියෙන එකක් තමයි අන්ධබූත ජාතකය එතකොට මේ අර සමා වරදස නොදිස්නේ මෙරමා දිස්නේ කියලා අපේ කෞතිලි මිලෙන් මේ වගේ සඳහන් වෙනවා ඒ කියන්නේ බොහොම සුත්තකට කතාව තමයි මේ අර සියලු ගංගාව ඇදව ගලයි සියලු වනාන්තරවල වෘක්ෂලතාව පිරී පවති අවසර ලද සැනින් ගැහණු කවුරුද වරදෙන ඔබදෙන කියන කතාව මේ හරහා තමයි ප්‍රතිනිර්මාණය වෙලා තියෙන්නේ මේකෙද කියන්නේ එක්තරා සිටු කුමාරි එක්තරා සිටුවරයෙකුට අවශ්‍ය වෙනවා කිසිම මේ කිසිම කෙනෙක් නොදෙපු කන්‍යාවියක් තමන්ගේ අඹු හැටි තමන්ගේ සහකාරී හැටියට පත් කරගන්න ඒ අනුව තමයි තම ගර්භණී මාතාවක් තෝරාගෙන තමන්ගේ සිටු මැදුර ගෙනල්ලා පදිංචි කරගෙන ඉන් අනතුරුව ඇය දරුවා පසුත ජීනිය පසුත කරාට පස්සේ මේ ලජරිය ක්‍රමක්‍රමයෙන් වැඩුණාට පස්සේ මේ ඔහු ඇයව සරණ පාවා ගන්නවා එතකොට මේ බැමිය කිසි කෙනෙක් දකින්නේ නැහැ මේ දකින්න නැති හින්දා මේ සමාජයේ පිරිමින් ගැන කිසිම මේ සිටුවරේ හැරෙන කිසි කෙනෙක් ගැන අවබෝධයක් නැහැ සිටි මන්දිරේ එළියට යන්නට විදිහක් නැහැ රැකවල්ලා දාලා එතකොට මේ සුරූපී කන්‍යාවිය එහෙම නැත්නම් සිටු දේවිය වැඩෙන්නේ මේ සිටි මැදුර ඇතුළේ කියලා දවසක් දැන් රජිරුවත් එක්ක හැමදාම දූත කෙළියට යනවා දූත කෙළියට යන අවස්ථාවේදී හැමදාම කියනවා මේ සබ්බේ නදී වංකගත සබ්බේ කත්තමේ ආවන අවසානයේ ලාභමාන නිවාකතේ කියලා. ඒ කියන්නේ හැම ගංගාවම ඇදව ගන්නවා කාන්තාව වරද බැඳිනවා. ඒ නිසා මේ ධාතු කෙළියෙන් මම ජයග්‍රහණය කරනවා කියලා තමයි රජිරුව කියන්නේ. ඊට පස්සේ මේ බමුණ එදා ඉඳන් කියනවා අර බැමිණිය සම්පාවගත්ත දවස ඉඳන් කියනවා නෑ නෑ මගේ බැමිණිය හැර කියලා. ඒ ඉතින් එතකොට ඇය මේ පතිවෘතාව රකින්න හින්දා. ඒ නිසා මොකද පතිවෘතාව රකින්නේ කිසිම පුරුෂයෙක් එක්ක කිසිම තරණ සහබන්ධයක් නැති හින්දා. ඒ අනුව අවසානයේදී ඔය සිටුවරයා දිනනවා. රජුරන්ට අවශ්‍ය වෙනවා මේ தත්ත්වය වෙනස් කරන්න. ඒකට දූරදේක් යෙදෙනවා. ඉතින් මල්ගෙන යන සේවිකාවක් සම්බන්ධ කරගෙන කොහොමහරි මේ සිටු මන්දිරය ඇතුළට ඒ මල් විකුණන්න දූරදේ ඇතුල් වෙනවා.
ඇතුල් මේ සිටු කුමරියත් එක්ක මේ අබිරමණී ඊයදෙනවා නමුත් මේක ඊට පස්සේ රජතුමා සිටුවරයත් අර දූතු ධාතු කෙලී යෙදෙන අවස්ථාවේදී මේ කතන්දරේ අර ගාථාව කියද්දී සිටුවරයා කියනවා මගේ බිසවුන් වහන්සේ හැර කියලා නමුත් ධාතු මේකෙන් පරදිනවා අවසානයේදී දැන් මේ දූතයාට රජුව කියනවා මේක මේ දැනෙන්න මොකක් හරි දඬුවමක් දෙන්න කියලා ඊට පස්සේ කියනවා මේ මේ දූර්තියා ආපු සිටුමැදුරට ආපු වෙලාවක කියනවා මට මං ආසයි මගේ ඔබේ මම ආසයි ඔබ ඉදිරියේ නරංගනේ දෙන්න ඊට පස්සේ කියනවා නර්තනයේ දෙන්න අවශ්‍යයි කිව්වම අනේ රඟන්න මං ආසයි කියනවා ඔබේ රඟුම් බලන්නට ඉතින් කියනවා මට ලැජ්ජයි ඔබ ඇස් වහගත්තොත් තමයි මං රඟන්නේ කියලා ඊට පස්සේ ඇස් වහගෙන මට ආසයි කියනවා ඔබට හිසර ටොක්කක් අයින්න ඊට පස්සේ අයින්නේ මේ දූතයා මහා අර දරුදඬු වැලමිටෙන් තමයි මේ ටොක්ක අයින්නේ ඊට පස්සේ කියනවා මේ ඔබේ අත මෙච්චර දරදඬුද මං හිතේ සිව්මැලී කියලා කොමාරි ඒ අවස්ථාවෙන් ඔහු පැන ගන්නවා පැන ගැනීමෙන් පස්සේ රජුරෝ කියනවා මේ කාන්තාවන් විශ්වාස කරන්න එපා ඔබට මේ අර ඉස්සර ටොක්කක් යන්නේ මං යදෝ දූර්තයා ඒ නිසා මේ ඔය විශ්වාසය ඇති කරගන්න එපා කියන කතා මේක මේ වගේ කතන්දර අද දවසේ වුණා තමන්ගේ ස්වාම්පුෂියගේ ඇස් වහලා නූතන කාන්තාවන් මෙවැනි රඟ දැක්වීම වෙන අවස්ථා අපිට මගේ ඉස්සර ටොක්කක් නොවන්නාට සිතට ටොකු වහින අවස්ථා අනන්තවත් තියෙනවා ඒ නිසා මං හිතන්නේ මේ වගේ කතා එදාට වගේම අදටත් වළංගුයි ඒ නිසා අපි ඉතාමත්ම දයාර විශ්වාස පරමාඥාදීකුවට අපි හැම දෙයක් ගැනම උපේක්ෂාවෙන් හිතන්නට අවශ්‍යයි කියන කාරණාව මේ කතා හරහා අපේ සමාජ ඉදිරියේ තියෙනවා කියලා මම විශ්වාස කරනවා ඔව් අවසන් වශයෙන් අපි දැනගන්නට කැමතියි දැන් ඔබතුමා දැන් සමස්ත මේ කාන්තා පරපුරටමද දැන් මේ ප්‍රශ්නේ නැත්නම් මේ ගැටලුව විවරණය කරන්න දැන් වර්තමාන සමාජයත් එක්ක බලනකොට මේ සිද්ධි අපිට සමාජයට දැම්මට පස්සේ මේ වගේ චරිත අපි අතර ඕනතරම් ඉන්නම ඔබතුමාගේ මතය මොකද්ද ඔව් පැහැදිලිවම අපි දන්නවා ජාතක පොතේ සම්බුලා වගේ ජාතකයක් ගත්තාම මේ සම්බුලා වගේ පාරිශුද්ධ කාන්තාවන් අපේ සමාජයේ අදටත් ඉන්නවා ඉතින් යසෝදරා වගේ චරිත අපි ඉන්නවා අපි කාන්තාවගේ හොඳ කතා කරා නමුත් හැම සුදකම කළු සිතක් තියෙන්නට පුළුවන් හැම කළු සිතකම සුදක් තියෙන්නටත් පුළුවන් ඒ නිසා හොඳ වගේම නරක දෙපැත්තක් තියෙන මේක සමබරයි ඒ නිසා අපි මේ නිවැරදි හැඳිනියාවක් තමයි ඇති කරගත්තේ මේ මධ්‍යස්ථ බව උපේක්ෂාව මේ සිය ඉවසීම මේ කාරණාත් එක්කයි අපි ඉදිරියට ආයෙත්තේ ඒ නිසා මං හිතන්නේ චින්චමාණිකා වගේ විතරක් නෙමෙයි අපි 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 දන්න අර දිත්තලා වගේ චරිත විතරක් නෙමෙයි සම්බුලා වගේ වටිනා කියන අපේ කාන්තා ප්‍රතිමූර්තියන් තියෙන බව අපි මීට කලින් කිව්වා යසෝදරා පොත හරහා ඔබට ඒක පිටසර වෙන්නට ඇති මේ කෘති හරහා අපි අනන්තවත් අර ඇලීම සහ ගැටීම කියන කාරණාව යම් දුරකට හෝ අවම කරන්නට තමයි මෙවැනි පොතපත පාඨක ලෝකයට දායාද කරලා තියෙන්නේ මේ හරහා මං හිතන්නේ අපේ කියවීම රුචිය වැඩි වෙලා තියෙනවා දැන් බොහෝ දෙනා 550 ජාතකයේ කියවන්න මැලිකමක් දක්වනවා නම් මෙවැනි කතා එක්තැන් කිරීම හරහා මෙවැනි කතා එක්තැන් කිරීම මේවා විශේෂීකරණයකින් අනුවයි මේ පාඨක ලෝකයට දායාද වෙන්නේ ඒ නිසා එවැනි කලෙක්ෂන් කියන එහෙම නැත්නම් එක්තැන් කිරීමක් නිසා බොහෝ පාඨකයෝ මේ සඳහා ඇල්මක් කැමැත්තක් රුචිකත්වයක් දක්වන බව පැහැදිලි මේ පොතපත කියවීමට ඒ නිසා මම හිතන්නේ සාහිත්‍ය පොත්පිස කියන්නේ සෑම හිත සුව පිණිස සාහිත්‍ය පොත්පිස අපි ආරම්භ කරේ මෙවැනි ධර්මකාමී සාහිත්‍ය ශේසතකට යොමු වෙන්නට ඒ මේ පරම කාර්යය තමයි අපි සතිපතා අලුත් පොතක් හඳුන්වා දීම තුලින් කරන්නේ ඒ නිසා විජේරාම ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාල හන්දියේ අපේ සාහිත්‍ය පොත්පිස පිටලා දිනන උදැසන 8 සිට සවස 6 දක්වා මේක විවෘතයි ඔබට අර දෙසැම්බර් සැප්තැම්බර් මාසේ එනකන් එහෙම නැත්නම් දෙසැම්බර් එනකන් ඉන්නට අවශ්‍ය නැහැ සාහිත්‍ය පොත් මේ පියසෙන් ඔබට වර්ෂයේ පුරාම සහන මිලට පොතපත දෙන්නට අපි සැදී පැහැදීනවා ඒ වගේම විද්‍යාරාම හන්දිය වගේම නාවින්න හන්දිය 10න් 7 දේවානන්ද පාරේ සාහිත්‍ය පොත් විශේෂ විවෘත වෙලා තිනවා මේවා දහම් පොත්පත් විතරයි එකම නිරත මුද්‍රිත සියලු පොතපත එකම වහලක් යටදී ලබා ගන්නට අවකාශයක් කරලා තිබෙනවා මේ පිළිබඳ විවසනවා නම් නදීක අපි දුරකථන අංකය සීපත් කරන්නම් 0115 2454 77 ඒ වගේම 071 44 14 817 තවත් දුරකථන අංකයක් තියෙනවා 0774 59 77 127 මේ ඕනෑම දුරකථනින් කතා කරලා ඔබට දහම් පොතපත පිළිබඳව දැන කියා ගන්නට ගෙන්වා ගැනීමට ලබා ගැනීමට ඕනෑම වෙලාවක අවස්ථාවක් තිබෙනවා නදීක ඔව් ඒ වගේම අපි ඔබතුමාගෙන් දැනගන්නට කැමතියි අද දවසේ අපි අහන ප්‍රශ්නය මොකක්ද ඔව්
अभी पसुगे सती वरदे बंधु गहन कौर मंगिता मेके दीर्घ नावलिया जातक कथा पुत हर आप मन में कथा हम चुले दरुद जातक जातक कथा अनंतवत्ती अभी मेवरा प्रश्न प्रायुका बहु दिन दानी नह मे तुलतीन इससे कथा वगे भविष्य कथा तीन एवगेम अभी अहमो दिन वगे जात राज्य रुअंट हम कथा एवं गहनु नोमगे पिरीमी कथा मे तुलतीन वरदे बंधु गहनु सह पिदिमी चरित पीली बंधु पसुगे सत्य गहन चरित पमन गहनु सह पिदिमी चरित दिखम लियलेवन अभी ये अतर वडा निर्माणात्मक वेडिपुर लियलेवन अभी जयग्राहक तोरा गन्नट नदी का बहुम स्तुति साहित्य पोत्प्यसे अधिपति तुमान शास्त्रपति माध्यवेदी चामिक मुनसिंह महात्मा आकारें तुरतुरीपत्कले वरदे बेंदेन गहनु सह वरदे बेंदुन गहनु सह पिरिमी कौरुद केन प्रश्न पिलुतुरे वनपुला निर्माणात्मक दुरकथन अंके मताकरण यलितरक बिंदु हेत्तहताय पनसनवेयाय हेत्तहताय एकसिय विसिहत बिंदु एकाएकाय पहाय विसिहतराय पनसतराय हेत्तहताय दुरकथन अंक वलट कथा करला ओन्ने पोत्पत पिलिबंद ओबट तुरतुरु देनगन्नट पुलुवन एवगेम प्रश्न पिलुतुरे वन्न मेन्न मे लिपिनेट निष्पादिका लता मडुल्ल स्वदेशीय सेवे श्रीलंका गुवन विदुली संस्थाव कोलंब हत निष्पादिका लता मडुल्ल स्वदेशीय सेवे श्रीलंका गुवन विदुली संस्थाव कोलंब हत ए प्रश्न अपिट निवेदि पिलुतुरे एवन्न इतिन अर अपि कथाबहकले वरदे बेंदिन गेहनु कौद कियन दे कोहोम नमुत तमन कोई आकारें जीविते गत कलत अवसाने मेयाई अपिट सिद्ध वेन्नी कुसल अकुसल मत ईलंग आत्म भाविय तीरणे वेनवा कियलत मतके तियागन्न